Welcome to Ipel channel. Counterfeit item එකක් remove වෙච්ච මේ වගේ දේවල් තියෙනවා නම් එවන්න කියලා already කියලා තියෙනවා ගොඩකට දන්නවා ඇති. වෙනසස් කී මේක තමයි build up කරන්නේ. මේ වගේ items තියෙනවා නම් ephelponline@gmail.com කියන email address එකට එවන්න subject එක zero removed එකත් mention කරලා. එතකොට මේ වගේ items තියෙනවා නම් මොනවාද list කරන item ගැනත් තියෙනවා #epel research කියලා වෙනම playlist එකකුත් තියෙනවා mute sessions කියලා. ඒ කතා කරන්නේ නැහැ. ඒ ගොඩක් guessing උගලන්ට ඒක ඉගෙන ගන්න විදිහට තමයි series එක යන්නේ. ඉතින් ප්‍රශ්න අනිවාර්යයෙන්ම එන්න ඕන. ඒ ටිකත් බලන්න. ඒ ප්‍රශ්නත් එක්ක බැලුවොත් ප්‍රශ්නත් එක්ක item එක search කරනවා නම් ගොඩක් දේවල් හොයාගන්න හැකියාව ලැබේ. Right, your මේ account එක restrict වෙච්චත් account එක මේ issue එක නිසා your account has been restricted because activity on it didn't follow a counterfeit item policy. කියන්නේ මේක දිගින් දිගටම වෙච්ච එකක්. තව items වලට වෙලා ඇති මේ සහෝදරයාගේ. ඉතින් ඒක නිසා item එක remove වෙලා තියෙනවා. ඊට අමතරව account එක restrict කරලා තියෙනවා. restrict කරලා තියෙන මෙතනත් කියලා තියෙනවා listing that don't follow this policy in future will result in similar actions including 7-day restriction on your account. දැනට දවස් 3 restriction එකක් තියෙන temporary එකක්. නමුත් ඉදිරියට කරොත් දවස් 7 එන්න පුළුවන් ඊට සස්පෙන්ෂන් එකට යන්න තියෙනවා. මේකේ තියෙන for iPhone 12 11 Pro Max cartoon Mickey shock proof transparent case cover එකක්. ඊට පස්සේ යටින් තියෙන transparent soft case cover කියලා. ඊට පස්සේ තියෙනවා elegant Mickey කියන්නේ වෙනස් කරලා දාලා තියෙනවා. however කොහොම දැම්මත් මේ තුන තමයි remove වෙලා තියෙන්නේ counterfeit policy එකයටතේ. ඉතින් counterfeit item එකක් විදිහට තමයි මේ කියන්නේ phone cover එකක් Mickey Mouse ඉන්න. ඉතින් මේ වගේ දෙයක් කරන්න යන්න නැව. මොකද මේක phone covers කරන්න පුළුවන් හැකි බැරික නෙමෙයි. නමුත් මේක counterfeit විදිහට නේද මේකේ බැලුවොත් පේනවා ඇති LV වලත් එකක් තමයි එතනක් තියෙන්නේ. ඉතින් ඒක යූස් කරලා තියෙදි අනිවාර්යෙන් මෙතන ඉතින් LV අපි දන්නවා ගොඩක් රෙප්ලිකාස් ඕන තරම් තියෙනවා. ඉතින් මේකත් ඒ වගේ ගණයට යන එකක්. ඉතින් මේ වගේ දේවල් කරන්න යන්න එපා. ලිස්ට් එකට දාගන්න. Don't try this at list එකට දාන්න try කරන්න යන්න එපා. බොහොම safely sell කරන්න. Good luck. Think wisely. Don't work hard. Work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ Pel Hub එකත් subscribe කරන්න. යක්ෂයා channel එකට යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධ ඉදිරියට අපිට challenge. And all the very best. Bring motor Sri Lanka. Happy selling.